මතන් හැමෝටම සුබ සන්ධ්‍යාවක්. මෙතන මම දකින එක කාරණාවක් තමයි සාමාන්‍යයෙන් අපි අර පෙර පාසල් යන දරුවෙක් පෙර පාසලේදී ඉගෙනගෙන ඊට පස්සේ ප්‍රාථමික අධ්‍යාපනය ලබන කාලේ ඊට පස්සේ විද්‍යික අධ්‍යාපනය මේ වගේ ඉස්සරහට යනවා වගේ තමයි සමහර විට අපි වෙන පන්තියකින් ඉගෙන ගත්ත නැති ගොඩාක් දේවල් මෙතනදී මට ඉගෙන ගන්න හම්බුණා. ඒක මම හිතනවා ලොකු ජයග්‍රහණයක්. මොකද මම කලින් ඉගෙන ගත්ත ගුරුවරයා ගැන වැරදි අදහසක් කියනවා නෙවෙයි. නමුත් එතනදී මග ඇරිච්ච ගොඩක් දේවල් අර පෙර පාසල් ගුරුවරයෙක්ගේ මට්ටමේ ඉඳලා ඉස්සරහට යනවා කියන හැඟීම තමයි මට ගොඩක්ම ආවේ. එතනදී මම දකින එක දෙයක් තමයි සමහර අය අපිට සමහර දේවල් තියෙනවා. දැන් මෙතන ගොඩක් සමහරු කරන්නේ රෙකෝඩින් එකක් දාන එක. අලුත් ළමයි ටික ගෙන්නලා එයා කලින් රෙකෝඩ් කරපු එකක් දාලා ක්ලාස් එක ඉවරන වෙලාවේ ඇවිල්ලා කතා කරනවා. ක්ලාස් එක පටන් ගන්න වෙලාවේ කතා කරන මැදදී ඇත්තටම යන්නේ ස්ක්‍රීන් රෙකෝඩින් එක. හැබැයි ඔබතුමා මේ දවස් 4 පුරාම අපිත් එක්ක මම හිතන්නේ පැය දෙකක් නෙවෙයි සමහර වෙලාවට පැය 4මාරක් 5කට කික් වෙන අපිත් එක්ක ලයිව් කතා කරලා මේ වැඩේ කරපු නිසා අපිට ගොඩක් දේවල් තේරුණා. අනිත් කාරණාව කියලා දුන්නේ අපිට පොදු දෙයක් වගේ පෙනුනට ඒකේ මහා ලොකු විශාල ගැඹුරක් තිබ්බා. මම හිතන්නේ අපි කණ්ඩායමක් විදියට අපි හැමෝටම මුදල් කියන ඒකකය කියන එක නෙවෙයි. මුදල් කියන්නේ අපේ ජීවිතේට අපිට හම්බ කරන්න පුළුවන් ඊට වැඩි ජීවිතේ ඉස්සරහට යන්න අවශ්‍ය කරන ඕදාන් ගොඩක් ලැබුණා. ඒ කියන්නේ මේක අපි හම්බ කරන එක හරි විදිහට කොහොමද මැනේජ් කරගන්න එකෙන් අපි මොන වගේ දේවල්ද කරන්න ඕනි කියන කාරණාවක් කියලා දුන්නා. මම හිතන්නේ බොහොම ස්තුතියි. තවදුරටත් මේ වගේම ලංකාවේ ඉන්න අයට දැනුවත් කරලා එයාලගේ ජීවිත සාර්ථක කරන්න අවස්ථාව ලබා දෙන්න තව අවස්ථාව හිමි වෙයි කියන එක මම ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි. වචනයක් කතා කරන්න ඕනි. මෙහෙමයි දැන් අපි මම YouTube එකෙන් තමයි අත්‍තරම මේ ඔබතුමාගේ වීඩියෝස් ගොඩක් බැලුවා. ගොඩක් ෆලෝ කළා ඒ සම්බන්ධව ෆලෝ කරලා මේ තනියම කරන්න ගියා. තනියම කරන්න ගිහින් පොඩ්ඩක් වැඩේ යන විදිහ හරි නෑ කියලා තේරුණා. මේ ඔබතුමා කරන වීඩියෝ හැම එකම මේ අර සල්ලියම හම්බ කරන්න කියලා දෙනව නෙමෙයි. ඉතින් එහා දෙයක් තියෙනවා කියන එක නිතරම කියවෙනවා. ඊට පස්සේ තමයි මේ ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න ඕන කියලා හිතුවේ. ඊට පස්සේ තමයි ක්ලාස් එකට සම්බන්ධ වෙන්න මම කතා කරලා එවුනේ. අනිත් එක මේ ඒ කියලා දෙන දේ අර හැමෝටම කියලා දෙන්න බෑ. එහෙම කෙනෙක්ට කාවා දෙන විදිහට තේරෙන විදිහට පැහැදිලිව එහෙම හැම කෙනෙක්ටම ගුරුවරයෙක් වෙන්න බෑ. එතකොට ඒ ස්කිල් එක මාර විදිහට මට තියෙනවා. ඒක අපිට මාර පැහැදිලි. මම කියන්නේ මෙතන අපි ක්ලාස් එකේ වුණත් අපි හරි සුහදව කතා බහ කරමින් යන්නේ. දැන් සල්ලි දීලා කෙනෙක් ක්ලාස් එකක් කර සල්ලි ගන්න නම් ක්ලාස් එකක් කරන්නේ ඒක කරන්න ඕන ටෙක්නික් ටික කිව්වා දෙනවා තියරි ටික දුන්නා ඒක ඉවර කරනවා. මේක එහෙම නෙමෙයි. දැන් මේ ඇත්තටම මේ රෑ 12 මාර එක වෙනකන් වගේ ඇදුණානේ. ඒ කියන්නේ ඒක මාර ක්වොලිටි එකක්. ඉතින් ඒක මේ මාර වටිනවා. සල්ලි වලට එහා ගිය සර්විස් එකක් ලැබෙනවා කියන එක ඉතාම පැහැදිලි. අපිට මේ කියලා දුන්න දේවලුත් හරි පැහැදිලි ඇත්තටම. ඒ කියලා දෙන හැම දෙයක් ඇතුළෙම අපි මේ විදිහට ගියොත් මේ මනි මැනේජ්මන්ට් මේ දේවල් අපි කොන්ට්‍රෝල් කරන් ගියොත් ඇත්තටම මේක ප්‍රොෆිට් කරන්න පුළුවන්. හැමෝගෙම ජීවිත වලට හොඳ කාලයක් උදා වෙනවා කියලා විශ්වාසය ඇත්තටම මේ ඔබතුමා ඒ වෙනුවෙන් කැපවීම සම්බන්ධව ගොඩක් ස්තුතිවන්ත වෙනවා. මේක දැන් ඔබතුමාත් දිනලා අපිවත් දිනවන්නේ වගේම මේකට තව කවුරු හරි කෙනෙක් එනවා නම් එයාට ඉස්සරහට යන්නේ පාර පෙන්වන එක මාර්ගය පෙන්වන එක මාර ක්ලියර්. ඉතින් ඇත්තටම ගොඩක් ස්තුතිවන්ත වෙනවා අපි වෙනුවෙන් කාලය දෙව්වට. අපි මුදලක් වියදම් කළා වුණාට ඊට වඩා දෙයක් අපිට ලැබුණා කියන එක මම මෙතනදී කියන්න කැමතියි. thank you very much. මමත් කියන්නේ රීඩින් වලට අලුතෙන් මම ක්ලාස් කොහෙද ගිහිල්ලා නැහැ. YouTube එකෙන් තමයි ඇත්තටම Google YouTube තමයි මම ඉගෙන ගන්න පාවිච්චි කරේ. ඕකේ මම අනිත් පැත්තට තමයි මුලින්ම ඉගෙන ගන්න පටන් ගත්තේ. ඒ කියන්නේ මුලින්ම ස්ට්‍රැටජිස් තමයි අල්ලා ගන්න බැරි ඒක ස්ට්‍රැටජිස් මට ටික කාලයක් විතර තේරුණා. ඒනකොට මට තේරුණා මොකක් හරි තව අවුලක් තියෙනවා කියලා. يعني මට මැනේජ් කරගන්න බැරි කේස් එකක් තියෙනවා. ඊට පස්සේ තව පොඩ්ඩක් ඔය දැන් වටේම channels බලනවා. මොකද්ද මට සෙට් වෙන්නේ මොකක්ද අවුල තියෙන්නේ කියලා ලියා ගන්න ඕනේ කොහෙන් හරි කියලා. එහෙම යනකොට බයිනරි කැම්පස් මට වීඩියෝ එකක් හම්බුණා. හැබැයි මට එතනදී සෙට් වුණා මේක හරි. පිළිවෙලකට වැඩක් කරනවා නම් කියන්නේ මේකට සෙට් වෙන්න ඕනේ කියලා. ඒක ඒ තියලා මම ඒ ආපහු අර මට අල්ලා ගන්න පුළුවන් කියලා මම තව ටිකක් ගියා. ඒ ගියාට මට අර
කියන්නේ ගැප් එක පිල්ලුන්නේ නැහැ කොහෙවත්. ඊට පස්සේ කමන්නේ දැන් අපි කියන්නේ අපිට දේවල් පහසුවෙන් ගන්න පුළුවන්කම තියෙද්දි දැන් මම නිකම්ම තනියෙන් මොහේ හොයාගෙන යන්න ඕනේ නැහැ. ගුරුවරයෙක් හරි දන්න කෙනෙක් ඉන්නවා මේ සම්බන්ධයෙන් එහෙම කියලා තියෙද්දි අමතර වෙලාවක් නැස්ති මේක අපරාධ කියලා. ඊට මම දවසක් සර්ට කෝල් එකක් ගත්තා. ඒ කියන්නේ වෙන ප්‍රශ්න වලට. ඒ කියන්නේ මේක නීත්‍යානුකූල පැත්ත අනම්මනම් ඒ ටික ඊට පස්සේ ඒ ටික මට එක්ස්ප්ලেইন කරලා දුන්නා. ඊට පස්සේ සර් කිව්වා මෙහෙම අපි ළඟ බැච් එක තියෙනවා ඔයා කැමතිද කියලා. මම කිව්වා හරි මං සර් කියන්නම් කියලා. ඊට පස්සෙත් මං ආපහු ටික දවසක් ඉතින් බැලුවා. වීඩියෝත් මං ඇත්තටම සර්ගේ ගොඩක් බලලා නැහැ. නමුත් මට අර තේරුණා මේකෙන් ඔළුවට යනවා කියලා. ඒ අදහසේ හිටියා. ඊට පස්සේ තමයි ආපහු හොඳට බලලා නෑ මේක මුලින් ඉඳන් හරියට කරන එක හරියට පටන් ගන්න ඕනේ. හරි තැනකින් කරන්න නැත්නම් අච්චාරුවක් වෙනවා. එහෙම කියලා ඇත්තටම මට මේකේ කියන්නේ වැඩියෙන්ම වටින්නේ ස්ට්‍රැටජි පැත්ත නෙවෙයි. සයිකොලොජි පැත්තයි රිස්ක් මැනේජ්මන්ට්, මනි මැනේජ්මන්ට් ඒ පැත්ත තමයි. ඒ ටිකට බොහොම ස්තුතියි. ඒ කියන්නේ මට ලොකු කියන්නේ කොන්ෆිඩන්ස් එකක් ආවා. ඒ ටික අල්ලගත්ත කියන්නේ මට ඒ ටික වැදිලා තින්නේ. ඊට අමතරව ඒ කියන්නේ ක්ලාස් එකේ දැන් අපි දවසට පැය 4ක් විතර කතා කරද්දී මට තේරුණා ඒ කියන්නේ මිනිස්සෙක් ඉන්නවා කියලා. ඒ කියන්නේ මේ ගුරුවරයෙක් ඊට එහාදී කෙනෙක් ඉන්නවා කියලා තේරෙනවා. මොකද ක්ලාස් එකට සහභාගී වෙච්ච කට්ටිය දන්නේ නැති හිතන විදිය වෙනස්. සාමාන්‍යයෙන් අර සමාජයේ මිනිස්සුන්ට වඩා පොඩ්ඩක් වෙන මට්ටමකින් හිතන ගතියක් තියෙනවා. ඒ මනුස්සකමටත් ගොඩාක් ස්තුතියි. මේ බොහොම ස්තුතියි සර්. මාත් ඇත්තරම ට්‍රේඩිං ක්ලාස් එකට කියලා මේ පළවෙනි පාරට තමා කවිදු ජොයින් උනේ. මාත් දැක්ක ඉතින් වාගේ පිළිවෙල තමා වීඩියෝස් වල පවා පටන් ගන්න තැන ඉඳන් ඉවර කරන තැනට මාර පිළිවෙලක්. ඒක මාර ඩිසිප්ලින් එකක්. ඒකම වාගේ ක්ලාස් එකෙත් මේන්ටේන් කරන් ඇවිත් තියෙනවා. ඒක ඇත්තරම සතුටුයි. සහ පෞද්ගලිකව මම ඔයා දන්න හින්දා දන්නවා කොච්චර කියන්නේ කැපවීමෙන් වැඩ කරන කෙනෙක්ද කියලා. ඉතින් මේ වගේ දිග්ගටම ඔයාට කරන්න ධෛර්ය ශක්තිය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. සහ මේ කරපු දවස් 4 ඇත්තරම අර නිකන් ට්‍රේඩින් කියන්නේ පැටලලා තිබ්බ නූල් බෝලයක් වගේ අදහසක් තමයි තිබ්බේ. දැන් හරියට අගක් මුලක් හොයාගන්න පුළුවන් තත්යකට ඇවිත් තියෙනවා. ගොඩක් thank you. දිගටම කරන්න කියලා ඔයාට සුප්පතනවා. ඒ කියන්නේ මම සාමාන්‍යයෙන් දැනට වෙනකොට බයිනරි ගැන දැනගෙන අවුරුදු 2ක් විතර වෙනවා. ඒකම ළඟ වගේ තමයි මම බයිනන්ස් ගැන දැනගත්තේ. ඒක කොරෝනා දවස්වල වගේ තමයි ගොඩක් ෆලෝ කරේ. ඉතින් බයිනන්ස් එකක් කරලා ඒ වගේම ප්‍රොෆිට් එකක් සාමාන්‍යයෙන් ආවා. ඒ ටික කාලයකට ඒකත් ලොස් වුණා. ඉස්සෙල්ලාම කියනවා මේක මගේ පළවෙනි ඔන්ලයින් ක්ලාස් එක. මම ඊට පස්සේ කිසිම දෙයකට ක්ලාස් ගිහිල්ලා නැහැ. මේ වගේ ඔන්ලයින් දේවල් වලට ඩ්‍රොප් ෂිපින්, බයිනන්ස් ඔක්කොම මම කරා. ඊට පස්සේ දවසක් ඩෙරිව් එක හම්බුනාට පස්සේ මම ඩෙරිව් එකේ කිසිම දෙයක් නොදැන P2P වලින් මම ඩිපොසිට් එකක් දාගත්තා. $3ක්. ඊට පස්සේ මම ඒ ඩිපොසිට් කරගත්ත කෙනාට කතා කරා. මට WhatsApp message කරනකොට එයා ඉංග්‍රීසියෙන් යාග් කිව්වා කොහොමද ඔයා මේ ට්‍රේඩ් කරනවද? ඒ ඉස්සරට ඉවර පස්සේ සර් යා රෙකමන්ඩ් කළා. සර්ගේ channel එක තමයි මට පෙන්නුවේ YouTube channel එක. පස්සේ මම අද වෙනකන් ස්ටඩිස් ෆලෝ කරා නම් සර්ගේ channel එකකින් තමයි ෆලෝ කරේ. ඉතින් ඒවා ෆලෝ කරලා ප්‍රොෆිට් කරා, ඉක්වලොස් වුණා. ඒ කියන සම දවසට මම ගොඩක්ම කරේ මං ඩෙමෝ account එකෙන් තමයි පස්සේ ලොස් වෙන්න ගත්තාට පස්සේ ඒ කියන්නේ මට තව කන්ෆර්ම් කරගන්න මේක හරියට මට අල්ලගන්න පුළුවන් කියලා. ඊට try කරලා ඊට පස්සේ මට තේරුණා සරි ක්ලාස් එකකම ජොයින් වුණා නම් මේක හොඳයි කියලා. කියන මං ස්ටඩීස් ෆලෝ කරා. ඊට වඩා දෙයක් තියෙනවා දැනගන්න කියලා මට හිතුණා. ඉතින් ක්ලාස් එකට ජොයින් වුණා. ඊට පස්සේ තමයි මට තේරුනේ සාමාන්‍ය ස්ටඩීස් කියන්නේ අර ඉස්සෙල්ලා chart එකක් වෙනවාගේ 10%ක් වගේ තමයි. ඒක තමයි සයිකොලොජි, මනි මැනේජ්මන්ට් ඔය දේවල් තියෙන්නේ. ඉතින් ඊතරම ක්ලාස් එක හොඳයි. කියලා දෙන දේ පවා සම්පූර්ණ අපිට හොඳට තේරෙන්නම කියලා දෙනවා. ඒක ගොඩක් thank you කියලා තමයි කියන්නේ අවසන් වශයෙන්. දැන් කීප දෙනෙක්ම කතා කරුවා හින්දා මේ මට ගොඩක් අර වැඩි කතා කරන්න දක්ෂ කෙනෙක් නෙවෙයි. සර් ගැන දෙයක් කියනවා නම් මමත් සර්ගේ YouTube වීඩියෝ බලලා තමයි මේ සර්ව කන්ටැක්ට් කරගත්තේ. මේ සහ මේ
හැමෝම කිව්වගේම මේ ගොඩක් දේවල් හොඳට පැහැදිලිව තේරුණා. කෝස් එකේ පිළිවෙල එහෙම බොහොම සාර්ථකයි. හැමදේම හොඳට තේරුණා. ඉතින් සර්ට මේ ස්තුතියි කියලා කියන තමයි මේ වචන ටික ඉල්ලගත්තේ. මොකද ගොඩක් දෙනෙක් දැන් හැමදේම කිව්වා. බොහොම ස්තුතියි. සර්ට ඉස්සරහට මේ වගේම දිගටම කරගෙන යන්න ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. එතකොට මාත්ස මේ YouTube එකෙන් තමා මේක පොඩ්ඩක් හොයලා බැලුවේ මට ගොඩ්ඩක්ම අලුත් මේකට මේ මාස දෙක තුනකට කලින් තමා මේක දිහා පොඩ්ඩක් බැලුවේ. ඉතින් මං ඔය YouTube එකේ එහෙ බලද්දී මට හිතුණා මේක දිහා මේ ඉන්ටර්නෙට් එකේ අර එහෙ අතපත ගගා දඟලනවට වඩා පිළිවෙලට දෙයක් කරන තැනකින් ගත්තොත් මගේ මට මේක ඉක්මන්ට මේ පැහැදිලි අවබෝධයක් ගන්න පුළුවන් වේ කියලා. ඇත්තටම මේ දැන් සර්ගේ දැන් මේ ක්ලාස් එකට ජොයින් වුණෙත් මං මෙදා මං එක්කෝ රෙකෝඩින් එකක් ඇරම් බලන්නම් එහෙම කියලා තමා හිතාගෙන මේ ජොයින් වුණේ. නමුත් මං ගොඩාක් විසි ෂෙඩුල් එක්ක හිටියේ මේ රෑ මේ වෙලාවට මට හරි අමාරුයි මේ වෙන දෙයකට යොදවන්න. ඉතින් නමුත් මං දැන් මේ දවස් 4ම හැබැයි එක දිගට හිටියා හරිම පැහැදිලිස උගන්නනවා. ඒ වගේම මේ සුහදත්වය පිළිවෙල ඒ හැම දෙයක්ම ක්ලාස් එකේ තියෙනවා. ඉතින් ගොඩක් ස්තුතියිස මේ දේවල් ඉතා ඉක්මනින් පැහැදිලිව වැල්ලට අරම් නැතුව අපිට කියල දුන්නක්. මේ ට්‍රේඩිං වෝල්ට මම අලුතෙන් ජොයින් වුණේ ගොඩක් මේ ළඟදීන්දනම් YouTube එක ඔතුමාගේ වීඩියෝස් බැලුවා. ඒ බල්ලා මේ හරියට ඉගෙනගන්න ඕන කියලා තම මේ පාසකට තාවේ දුරට මේ ට්‍රේඩිං කියලා පිරමීඩ්ඩෝල්ට තම රැවට ගොඩක් අය ඇත්තරම කිවොත් මේ පිරමීඩයකට හරි තමා මෙයා වෙන්න දැන් ළඟදියර ඇතිවුණේ මොනවද ඔය ඒ වගේ දේවල්වලට මුදල් යොදවලා විනාස වෙලා එතකොට අර ට්‍රේඩිං කියන්නේ දේ ඒ සංකල්පය මේ විනාස වෙලා ඒක හරියට මේ දැනගන්න නැතුව ගිහිල්ල තමා එම් වෙන්න. ඔබතුමාගේ මේ වීඩියෝස් බලපුවහම පැහැදිලි කිරීම හොඳයි කියලා හිතුන හින්දා ක්ලාස් එක ජොයින් වුණා. බොහොම ස්තුතියි සුබානාගත.